කවුද අපිට? මොකද්ද පුතේ? චිස්. මේ දවස්වල නේ TikTok, Facebook මොකද ඩමි උගර් උගර්. අනේ නටන්න නැතුව ඉන්නනේ බොරු කියන්නේ නැතුව ඔහොමත් බොරු කියනවද? පාණාතිපාතයි වේරමණී මුසාවාද පටන් ගත්තම තියෙනසං අටසිල් දසසිල් තියෙන තරම් සියලුම අනගාරික ධර්මපාල මාවතේ යන්නේ උදේ ඉඳන් රෑ වෙනකන්. ඒ වෙනකොට කට ඇරියොත් මිනිස්සු කියන්නේ බොරු. මිනිස්සු මුලා කරන්න එපා. මං ආවේ ඇත්ත කතා කරන්න. මිනිස්සු දන්නවා මං මොකද්ද කියන්නේ කියලා. මට මගේ පාඩුවේ ඉන්න දෙන්නකෝ. ඔය අහවල් අය මේ මේ සයිබර් සිකියුරිටි වැඩ වෙන වැඩක් නෑ. මේ ටිලන් පන්නලගේ අහවල් එක ඔහෙ වෙන. අනේ එච්චර කැක්කුමක් තියෙනවා. මට කීයක් හරි දාන්න කියන්නේ මගේ තියෙන බිල් ටික ගෙවා ගන්න. සයිබර් සිකියුරිටි එකක් අල්ලගන්න. සයිබර් සිකියුරිටි ඕවා හොයන්නේ නෑ ළමයි. සයිබර් සිකියුරිටි යන්න දෙයක් තියෙන්න ඕනේ. මෙතන නමක් ගමක් මුකුත් නෑ. ඒවිලා රිංග ගන්නවා. අස්සේ ගුබ්බෑම ඊට පස්සේ දනෝ දනෝ කියලා කෑ ගහනවා. ආයේ එකෙක් ලං කරගන්න මං පඩත්තර වේසි. මම යන්නේ නම්බර් 1 රැජිනක් එක්ක. රැජින කොතනද? මං එතන, මං කොතනද රැජින එතන. ඊර්ෂ්‍යා කරන්න එපානේ. උත්සාහ කරන්න. ඉතින් ඔයාලත් උත්සාහ කරන්නකෝ. රැජින ඉන්න නොටුරු පලන්දන්න. මේ තියෙන්නේ පියුමි ස්කින් එකේ එන මිල්කි වයිට් එකේ බොඩි ක්‍රීම් එක. ඉතින් ඔක්කොම චේන්ජ් කරලා අපි වෙනස් කරලා මෙන්න මේ ආකාරයට තමයි එන්නේ. සාමාන්‍යයෙන් මං දකින දෙයක් තමයි මං මොන හරි ලේබල් එකක් මොන හරි චේන්ජ් කරොත් මේ TikTok එකේ ඉන්න ඔක්කොලාම මගේ ඩිසයින් එක කොපි කරනවා. කමක් නෑ කොපි කරගන්න එකයි ඇත්තේ මට යකඩක් දවා. ඉතින් මේ තියෙන බොඩි ක්‍රීම් එක මේක එක දිගට මාසයක් දෙකක් විතර එක දිගට පාවිච්චි කරොත් ඔයාලට පුළුවන් සුදුම සුදු වෙන්න. මේ තියෙන්නේ මිල්කි වයිට් එකේ ෆේස් වොෂ් එක. මේ තියෙන්නේ මගේ මිල්කි වයිට් එකේ ෆේස් ක්‍රීම් එක. මේක මෙහෙම උඩට ඔසවා අහස උඩට යවමි. ඒ ළමයි මේ තියෙන්නේ මිල්කි වයිට් එකේ බොඩි ස්ක්‍රබ් එක. සති තුනෙන් තුනට ඔයාලා හොඳට බොඩි එක ස්ක්‍රබ් කරන්න ඕනිලා. මගේ ප්‍රොඩක්ට්ස් එක දිගටම පාවිච්චි කරාම ඔයාලට පේනවා ඇති ස්කින් එක මාරම ලස්සනයි. මාරම මාරම වව් වව් වව්. එයා මාරම චාම්. 360. Where are you going when? Huh? ආහා ඉතින් රණ්ඩු වෙන්න එපා. අම්බෝ. ඒ තව එකෙක් ඉන්නවා. හතරක් පණ. අර පහක් වෙනවා අර එන්නේ. කෝ? ඉන්නවා ඉන්නවා. අයියෝ. මේ එන්නේ. මේ එනවා. අන්න මෝඩයා දිව්වා කියන්නකෝ. ඌ අර ලස්සනයි. අර ඉන්නේ අර. එන් අනේ ඕ එන්න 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 එන්න. අක්කේ මේ පැටියා මේ අම්මා ගැහෙනවා. මේ මෙයා මැරෙයිද මේ පැටියා ඉන්නවා පැටියාටත් බෙහෙත් දීලා නැත්තම් ඒ ලෙඩේම බෝ වෙනවා. අයියෝ මූණටත් එක්කද? හරි ලස්සනයි අනේ හරිම ලස්සනයි ගොඩක් ලස්සනයි ගොඩක් ලස්සනයි. Show me your favorite drink. Ah. හරියට පෙන්වන්න.